මේ ලස්සනට කන නෑ. මේ රැන්ඩම් විදියට රැන්ඩම් පොෂ් විදියට. පොෂ් පීපල්ස්ලා. කූරු වතුර ඇති සෝමාවති. වීඩියෝ එකද කරන්නේ? Hi guys. New recipe. තරස් ගාලා හැපෙන්නේ. කොහෙද ඇවිත් ඉන්නේ? අපේ ඇවිල්ලා ඉන්නේ දැන් මහවැලිගම වද්දර ඉන්නේ. සෝමාවති යන ගමන් පොඩි වෙලාවක නැවතිලා දෙමන් හදන වෙලාවක්. අපිත් එක්ක මේකට සහභාගී වෙන්න. සෝමාවති වන්දනා කරන්න මේ යන්නේ. හැමෝම සතුටුයි. ඇයි? මං හිතනවා ඔයාලා සතුටින් කියලා. මම හිතුවා ඔයාලා සතුටින් කියලා පෙරේද හැත්ත වගේ කනවා. දැකලා නෑ වගේ හැමෝම අල්ලන්න කවර් එක මේ පැත්තට පොඩ්ඩක් අර කනවා. පෙරේත හැත්තලු චාට් මෙහෙම කියනවා. මේ කුක්කු අල්ලන්න මෙන්න මෙහා තමයි කුක්. ඈ මෙයාද කුක්? ඔව් මෙහා තමයි කුක්. මං තමයි කුක්. අද හොඳටම හදලා මම මේ සුපිරියටම හැදුවා. මේ අවස්ථාවේ. කම් කටුළු බාධක මැද තමයි මේ දේවල් නිර්මාණය කළේ. මේ පොඩි ඩිව වට් එකේ 50ක් විතර ආවා. තද වී ආවේ. එනකොට බොයිලර් කුකුල්ලු වගේ තැම්බිලා. දාඩි දාගෙන මහවැලි ගඟෙන් නාලා. මේක බලන චූටි බාප්පට ඇඬෙයිද දන්නේ නෑ.